මත්පැන් කියන්නේ දියුණු රටවල කල්චර් එකක්. ඒත් ඔයාලා දන්නවනේ ලංකාවේ බහුතරයක් මත්පැන් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මොන බීමක වුණත් රසක් විඳින්න පුළුවන් විදිහට හදාගන්න ක්‍රම ඕනෑ තරම් තිබෙනවා. කොක්ටේල් කියන්නේ ඒකට හොඳ උදාහරණයක්. විවිධ මත්පැන් වර්ග, අමුද්‍රව්‍ය, බීම වර්ග කීපයක් එකතු කරලා හදන කොක්ටේල් එකක් කියන්නේ වෙනම ආර්ට් එකක්. එහෙනම් අපි අද බලමු බොන ඕනම කෙනෙක් දැනගෙන ඉන්න ඕන ක්ලාසික් කොක්ටේල් වර්ග 7ක් ගැන තොරතුරු. අංක 1 මාටිනි. පරණ ජේම්ස් බොන්ඩ් ෆිල්ම්ස් බලලා තියෙන කෙනෙක්ට මාටිනි කියන නම අමුත්තක් නෙවෙයි. සමහරුන්ගේ අදහස අනුව මාටිනි කියන්නේ ලෝකයේ තියෙන විශිෂ්ටතම කොක්ටේල් එකක්. ඒ කාලේ ඉඳලම ජෙන්ටල්මන්ස් ඩ්‍රින්ක් එකක් විදිහට සැලකෙන මාටිනි එකක අඩංගු වෙන්නේ ජින් කොටස් 2.5ට ඩ්‍රයි වර්මුත් කොටස් එකක්. ෆ්‍රෙෂ් ලෙමන් දෙලි කැබැල්ලක් පොඩ්ඩක් ඩ්‍රින්ක් එකට මිරිකලා අරගෙන ඒකට ඇතුළටම දාන්නත් පුළුවන්. හැබැයි ඔරිජිනල් ක්ලාසික් මාටිනි එකකට ටූත් පික් එකකට ගහපු ඔලිව් ගෙඩි 3ක් දමා කරන සැලසිල්ල තමයි ප්‍රසිද්ධ. අංක 2 මොහිටෝ. ඕනම හාඩ්කෝ ලිකර් ලෝලියෙක් වුණත් රස්නේ දවසක දෙන මොහිටෝ එකකට එපා කියන්නේ නැහැ. ලෝකයේ විවිධ ෆ්ලේවර්ස් වලින් මොහිටෝ වර්ග තියෙනවා. හැබැයි ක්ලාසික් මොහිටෝ එකක අඩංගු වෙන්නේ White Rum, උක්යුෂර්, ලයිම් ජූස්, සෝඩා සහ මින්ට්. දැන් නම් සීනි තමයි උක්ෂිෂ වෙනුවට පාවිච්චි කරන්නේ. මින්ට් කොළ ටිකක් චොප් කරගෙන ග්ලාස් එක පතුලට දාලා තමයි මේ ඩ්‍රින්ක් එක හදන්නේ. ඕන නම් මේ මොහිටෝ එකට රම් දාන්නේ නැතුව හදාගන්නත් පුළුවන්. එතකොට කියන්නේ ඒකට වර්ජින් මොහිටෝ. එහෙම නැත්තම් මේකට අන්නාසි, ස්ට්‍රෝබෙරි වගේ Taman කැමති පළතුරු වර්ගයකුත් මිශ්‍ර කරගන්න පුළුවන්. එහෙම තමයි පයිනැපල්, ස්ට්‍රෝබෙරි වගේ මොහිටෝ හැදෙන්නේ. අංක 3 මාගරීටා. මාගරීටා කියන්නේ ඉතිහාසගත කොක්ටේල් එකක්. සාමාන්‍යයෙන් ක්ලාසික් මාගරීටා එකක අඩංගු වන්නේ ටිකීලා, ඔරෙන්ජ් ලිකර් සහ ලයිම් ජූස්. ටිකීලා කියලා කියන්නේ මෙක්සිකෝ වලට ආවේනික ලිකර් වර්ගයක්. ඒ වගේම විවිධ හැඩවල, විවිධ වීදුරුවල මාර්ගරීටා පිළිගන්වනවා. මාර්ගරීටා පටස් ගාලා අඳුරගන්න ක්‍රමය තමයි වීදුරුවේ උඩ දාරේ වටේට තියෙන ලුණු රවුම. මාර්ගරීටා හැදෙන්නේ හොඳ වර්ගයේ ටිකීලා කොටස් කීපයකට. කොන්ට්‍රාව් කියලා හඳුන්වන ඔරේන්ජ් රස, ට්‍රිපල් සෙක් ලිකර් කොටස් 4ක් සහ ෆ්‍රෙෂ් ලයිම් ජූස් කොටස් 3ක් එකතු කිරීමෙන් මේ ඔක්කොම ෂේකර් එකකට දාලා ෂේක් කරලා අරගෙන ලුණු රවුමක් රිම් එකේ තියෙන වීදුරුවට දාලා දෙහි පෙත්තකින් සරසා ගන්න පුළුවන්. අංක 4 පිඤ්ඤ කොලාදා. 1800 ගණන් වල නාවිකයෙක් හදපු කොක්ටේල් එකක් තමයි මේ පින්න කොලාදා. මෙය මිහිරි රසක් සහ ෆ්‍රෙෂ් බවක් ලබා දෙන කොක්ටේල් එකක්. මේක තද බල ඇල්කොහොල් පන්ච් එකක් ලබා දෙන කොක්ටේල් එකක් නම් නෙමෙයි. මේක හදන්නේ White Rum කොටස් 1කට පොල් ක්‍රීම් එකක් සහ අන්නාසි යුෂ කොටස් 3ක් දාලා මේ සේරම බ්ලෙන්ඩර් එකක දාලා අයිස් එක්ක ෂේක් කරලා හදන පින්න කොලාදා. ඒක දිව්‍ය ලෝක රසයක්. අංක 5 මැන්හැටන්. ඇමරිකාවේ නිව්යෝර්ක් නගරයට සම්බන්ධ නමකින් නම් කරපු කොක්ටේල් වලින් ප්‍රසිද්ධම එකක් වෙන මැන්හැටන් සාමාන්‍යයෙන් පන්ච් එකක් ලබා දෙන කොක්ටේල් එකක්. සාම්ප්‍රදායිකව රයි විස්කි වලින් මේක හැදුවට මේ වෙනකොට බර්බන්, කැනේඩියන් සහ ටිනීසි විස්කි වලිනුත් මැන්හැටන් හදනවා. මැන්හැටන් කොක්ටේල් එකේ අඩංගු වෙන්නේ විස්කි, වර්මුත් සහ තිත්ත රස පොඩ්ඩක් තමයි. විස්කි කොටස් 2කට වර්මුත් කොටස් 1ක් දාලා ඒකට අංගුස්තුරා බිටර් බිංදු 20ක් විතර ප්‍රමාණයක් දාලා තමයි මැන්හැටන් හදෙන්නේ. ගොඩක් වෙලාවට ඇමරිකන් විස්කි වලට ආගන්තුකෙක්ට මුලින්ම පටන් ගන්න පුළුවන් මැන්හැටන් කොක්ටේල් එකෙන් තමයි. අංක 6 ඕල්ඩ් ෆැෂන්ඩ්. නිකම්ම ඕල්ඩ් ෆැෂන්ඩ් කියලා කිව්වට ඇත්තටම මේ විස්කි එකේ නම ඕල්ඩ් ෆැෂන්ඩ් විස්කි කොක්ටේල්. මේක පරණ ක්‍රමයට හදන්නේ රයි විස්කි දාලා. හැබැයි
බර්බන් උනත් වෙනත් විස්කි වර්ගයක් උනත් ගැටලුවක් නැහැ. විස්කි අවුන්ස දෙකකට අංගුස්තුරා බිටර්ස් ඩෑෂස් දෙක. ඒ කියන්නේ බින්දු 20ක් දාලා තමයි මේක හදන්නේ. අංක 7 ජින් ඇන්ඩ් ටොනික්. ජින් ඇන්ඩ් ටොනික් කිව්ව ගමන් අපේ ඔළුවට එන්නේ මාරම ඊසි කොක්ටේල් එකක්. හැබැයි එක්ස්පර්ට් බාර්ටෙන්ඩර්ස්ලා කියන විදිහට ඇත්තටම ජින් ඇන්ඩ් ටොනික් වැඩේ හරියට කරන්න ලේසි නැහැ. ක්ලාසික් ජින් ඇන්ඩ් ටොනික් හදාගන්නේ අයිස් පුරවපු හයිබෝල් ග්ලාස් එකකට ජින් ඇන්ඩ් ටොනික් වතුර කොටස් එක බැගින් දාගෙන. ඇල්කොහොල් රස අඩුවෙන් ඕන නම් ජින් කොටසකට ටොනික් කොටස් 3ක් දාගන්නත් පුළුවන්. කොක්ටේල් වර්ග 7ක් ගැන දැනගෙන ඉන්න එක මාර වටිනවා. ට්‍රිප් එකක් ගියත් රෑට කට්ටිය සෙට් වෙද්දී මේ වගේ දෙයක් හදාගන්න එක වෙනම එක්ස්පීරියන්ස් එකක් වෙයි. හැබැයි කොක්ටේල් එකක් වුණත් ලිමිට් පැනලා බිව්වොත් ප්‍රශ්නයක් වෙන නිසා වගකීමෙන් පානය කරන්න කියලා ට්‍රැවල් ගයිඩ් අපි ඔයාලට රෙකමන්ඩ් කරනවා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලට සුබ දවසක්.